නමගිය ක්‍රිකට් ක්‍රීඩකයන් අතර විවිධ අර්බුද ඇතිවෙච්ච අවස්ථා ක්‍රිකට් ලෝකයේ ඕනෑ තරම්ම තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාවේ හොඳින්ම අපි දන්නා කාරණයක් තමයි අපේ පරණ ප්‍රේක්ෂකයෝ නම් දන්නවා රොෂාන් මහනාම ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාවෙන් ඉවත් වෙච්ච ගමන්ම පොතක් නිකුත් කළා. ඒ පොතේ සෑහෙන ආන්දෝලනාත්මක සිද්ධි නිසා ඒ කාලයේදී සෑහෙන ලෝකේ කතා වෙච්ච සිද්ධියක් බවට පත් වුණා. එතන තියෙන්නේම ශ්‍රී ලාංකික ක්‍රීඩකයන් සහ රොෂාන් මහනාමට විශේෂයෙන්ම විදෙස් ක්‍රීඩකයන්, ඒ අතර ගත්තහම ඕස්ට්‍රේලියානු ක්‍රීඩකයන් වගේ ක්‍රීඩකයන් කරපු ඉතාමත් නැහැදිච්ච වැඩ, නැත්නම් ක්‍රීඩා පිටිය මැද කරපු ස්ලෙජින් වගේ දේවල් තමයි ඇත්තටම ඒකේ තියෙන්නේ. සහ තවත් කරුණු කාරණා ගොඩක් තියෙනවා. නමුත් ලෝකේ අතරට ගියේ අර කරපු පහත් වැඩ සම්බන්ධයෙන් තමයි. ඉතින් කොහොම හරි ක්‍රීඩකයන් සාමාන්‍යයෙන් තමගේ ක්‍රීඩා ජීවිතය අවසන් කළාට පස්සේ ඔය එක එක හැංගිච්ච තැන් විශේෂ අවස්ථා හැම හෙලි කිරීම සාමාන්‍ය සිද්ධියක්. ඉතින් අපි දන්නවා ඊයේ පෙරේදා ඉවත් වෙච්ච දකුණු අප්‍රිකාවේ හිටපු සුපිරි ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයෙක් වගේම ටෙස්ට් නායකයෙක් තමයි ඩීන් එල්කා. ඉතින් ඩීන් එල්කා දකුණු අප්‍රිකාවේ යම් කිසි වැඩසටහනකට එකතු වෙලා ඒකේ තව ක්‍රීඩකයන් කිහිප දෙනෙකුත් ඉන්නවා. ඉතින් ඔවුන් සාමාන්‍යයෙන් සුහද සාකච්ඡාවක් කරමින් ඉන්න අතරතුරදී නිවේදකය අහනවා මේ වෙච්ච සිදුවීම් මෙහෙම මොනවාද කියලා. එතකොට ඩීන් එල්කා විශේෂ මතක් කරන එක සිද්ධියක් තියෙනවා. ඒ තමයි සාමාන්‍යයෙන් දැන් කිං කෝලි කියලා තමයි කියන්නේ විරාට් කෝලිට. ඉතින් ඔය කිං 2015 දී කරපු නොද කිං වැඩක් තමයි එල්කා මෙතනදී එළියට දාන්නේ. ඒක දැන් ඉන්දියානු සමාජ මාධ්‍ය තුලත් පොඩක් වෛරල් වෙන්න පටන් අරන් තියෙනවා. ඒක එච්චරම විරාට් කෝලිගේ පැත්තෙන් ගත්තහම ඒ තරම් හොඳ නැත්නම් ඔහුගේ ප්‍රතිරූපයට හොඳ අවස්ථාවක් විදිහට සැලකෙන්නේ නැහැ. මේ සිද්ධිය මෙන්න මේකයි. 2015 දී දකුණු අප්‍රිකානු කණ්ඩායම ඇවිල්ලා තිනවා ඉන්දියාවට තරඟ සංචාරයක් සඳහා. එතකොට විරාට් කෝලි නායකත්වයට පත් වුණා විතරයි කියලා තමයි සඳහන් වෙන්නේ. කියන්නේ විරාට් කෝලි නායකයා වුණාට පස්සේ ඉන්දියාවේදී පැවැත්වෙච්ච පළවෙනි ටෙස්ට් තරඟාවලිය කියලා තමයි ඩීන් එල්කා කියලා තියෙන්නේ. එතකොට මේක මොහාලිවලදී තමයි පවත්වලා තියෙන්නේ තරඟය. ඒ අවස්ථාවේදී ජඩේජායි අශ්විනියුයි තමයි පන්දු යවමින් ඉඳලා තියෙන්නේ. කියන්නේ අපි දන්නවා ඉඳඟ පන්දු යවන්න ඉන්දියාවේ ආපුවම කොහොමද පෙරලි කරන්නේ කියලා. ඒ වගේ අවස්ථාවක මේ ඩීන් එල්කා පන්දුර පහර දෙමින් සිටියේදී එහා පැත්තේ ඉඳලා තියෙන ඇත්තම මේ විරාට් කෝලිගේ හොඳ යාළුවෙක් RCB ගහපු ඩී විලියර්ස්. ඉතින් මේ දෙදෙනා ඉන්නකොට ඩීන් එල්කාට විරාට් කෝලි ඇවිල්ලා කෙල පහරක් ගහලා තිනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒකට ඇත්තම ඩීන් එල්කාට පොඩ්ඩක් තරහ ගිහිල්ලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා පීටිය මැද ක්‍රීඩකයෝ එක එක ඒවා කරනවා හොඳට ස්ථාවර වෙලා ඉන්න පිතිකරුවන්ගේ මනස අවුල් කරන්න. ඉතින් ඒක එතන වෙලා තිනවා කියලා තමයි පේන්නේ තියෙන්නේ. මොකද කෝලි හැවිල්ලා ඩීන් එල්කාට නැත්නම් එල්කාගේ පැත්තට කෙල පහරක් එල්ල කරපුවාම ඩීන් එල්කාගේ ඒ සංසුම්භාවය නැති වෙලා ගිහිල්ලා තිනවා. බැට් එක දික් කරලා ඩීන් එල්කා වෙලාවේ කියලා තියෙනවා විරාට් කෝලිට කෙලින්ම තව පාරක් කරොත් එහෙම ඔහිගේ අහවල් එක කියලා තියෙනවා. බැට් එක දික් කරලා බැට් එකෙන් තලනවා වගේ එකක් තමයි කියලා තියෙන්නේ. ඒ කෑලි අතරම කැපෙනවා. නමුත් ඒ වගේ කතාවක් තමයි සාමාන්‍යයෙන් සබ්ටයිටල් වල තියෙන්නේ. ඒතකොට කොහොම හරි එහා සමාන තේරුමක් එන කතාවක් පෙරලලා ටිකක් සැරෙන් තරහ ගිහිල්ලා කියලා තියෙනවා. ඒ වගේම ග්‍රවුන්ඩ් එකෙන් එළියට යන්න දෙන්නේ ඒ වගේ කාරණා අපි දන්නවා සාමාන්‍යයෙන් තරහ ගියාම මිනිසුන්ට කියන වචන අන්න ඒ වගේ සැර වචන ටිකක් කියලා හොඳ දෙක තුනක් කියලා කියනවා ඒ කරපු වැඩේට. ඉතින් ඊට පස්සේ ඒක කරපු ගමන් මේ එහා පැත්තේ හිටපු විලියර්ස් ගිහිල්ලා අහලා තියෙනවා විරාට් කොලිකින් ඇයි එහෙම කරේ කියලා. මොකද ඔවුන් දෙදෙනා සාමාන්‍යයෙන් අඳුනන දෙදෙනෙක් RCB ක්‍රීඩා කරපු. ඉතින් විලියර්ස්ට මොකද කිව්වේ කියන එකනම් ඇතරම ඩීන් එල්කා කිව්වේ නැහැ. හැබැයි ඔහු කියනවා ඊට පස්සේ 2015 සිද්ධිය ඊට පස්සේ අවුරුදු දෙක තුනකට පස්සේ ඉන්දියාව ආවලු දකුණු අප්‍රිකාවට 2017-18 තරඟ වාරයට. අනේ එතෙන්දී ඩීන් එල්කා ඒකට ටිකක් පරිණතයි විරාට් කෝලි 2015 වගේ නෙමෙයි. අපි දන්නවා 2015 විතර වෙනකොට විරාට් කෝලිගේ හැසිරීම ඉතාමත් අර ඕස්ට්‍රේලියාවේ බෝන වගේ තමයි. අර බෝනත් ප්‍රේක්ෂකයන්ට පෙන්වන්න බැරි කාලයක් තිබ්බා. ඒතර විරාට් කෝලිත් එහෙම තමයි. ඔවුන්ගේ අර යවුන් කාලේ ඒ තරම් හොඳ ක්‍රීඩකයෝ කියලා අපි දැක්කේ නැහැ. මොකද ඔවුන්ව භාවිතා කරනවා ඇති සමහරක් වෙලාවට අනිත් කණ්ඩායම් තරහ ගස්වන්නේ. ඒ වගේ ගතියක් ඔවුන්ගේ තිබ්බා. නමුත් 2017-18 වෙනකොට පරිණත ක්‍රීඩකයන් බවට පත් වෙලා වෙන්නට ඇති. ඩීන් එල්කාට ඇවිල්ලා කතා කරලා තියෙනවා ඒ පරණ සිද්ධිය ගැන කතා කරලා කියලා තියෙනවා. මම කනගාටු වෙනවා එදා සිද්ධිය ගැන. අපි මේ තරඟාවලිය ඉවර වුණාට පස්සේ
හම්බෙමු නැත්නම් සෙට් වෙමු සෙට් වෙලා කතා කරමු ඒව ගැන ඇතරම මට සමාව ඉල්ලන්න අවශ්‍යතාවයක් තියෙනවා කියලා ඔහු විසින්ම පාපෝච්චාරණයක් කරලා ඒ සිද්ධිය හැමම ඒ කියන්නේ අර පරණ තරහක් කෝන්තරයක් තිනවනවා නම් ඒක ඉවර කරගත්තා කියන එක තමයි ඩීඑන්ඒ එක කියන්නේ ඉතින් මේ වන විට එහෙම විරසකයක් මේ දෙදෙනා අතර නැහැ ඒක 15 වෙලා 18 දී විතර ඒක ඉවර වෙලා තිනවා මොකද සමාව ගැනීමත් එක්ක නමුත් ඔන්න ඔය වගේ ටිකක් පහත්ම මට්ටමේ දේවලුත් මේ වාස්සේ සිද්ධ වෙලා තිනවා කියලා තමයි පේන්න තියෙන්නේ මොකද ඉන්දියාවට ආපු ක්‍රීඩකයා ඉන්දියාව ආස්සේ අපි දන්නවා තරහා ගිහිල්ලා එල්ගා මොකක් හරි කෝලිට කරා නම් එහෙම එතන වෙන ප්‍රශ්නයක් ඇති වෙනවා ඉන්දියා ප්‍රේක්ෂකයන්ගෙන් ඉතින් එසේ මෙසේ දේවල් නෙමෙයි කොමුණත් ඔය ක්‍රීඩකයන්ගේ මානසිකත්වයේ බිඳ හෙලන්න සමහර ක්‍රීඩකයන් යොදවා ගන්නවා කියලා විශේෂයෙන්ම වෝන සමු ගැනීමේදී මම දැක්කා එකෙක් ප්‍රවීණයන් කියලා තිබ්බා ඒ කාලේදී සමහරක් වෙලාවට පුහුණුකරුවෝ සමහරක් වෙලාවට නායකයෝ නැත්නම් කණ්ඩායමේ අවශ්‍යතාවය මත එක එක දේවල් එක එක ක්‍රීඩකයන්ට බාර දෙනවා කියලා මේ ඔලු වෙනස් කරන්න නැත්නම් ඔවුන්ගේ ඒ සමබරතාවය නැති කරන්න මානසිකව වටන්න ශ්‍රජින් වගේ දේවල් කරන්න එක එක ක්‍රීඩකයන්ට බාර දෙනවා කියලා හැබැයි අන්තිමට වෙන්නේ තම සමාගයේ තියෙන ප්‍රතිරූපයේ කීර්ති නාමයට හානියක් වෙන එක තමයි වෙන්නේ ලෝකයේ ඉස්සරහ ඉතින් ඔන්න වගේ දේවල් ක්‍රිකට් ක්‍රීඩාවාසී තියෙන මහත්තුරුන්ගේ ක්‍රීඩාව කිව්වට කොහොම හරි බලන්නේ හැම කණ්ඩායමක්ම මොන සෙල්ලම දාලා හරි අවසානයේදී තරඟ ජයග්‍රහණය කරන්න එක අතකට ඔවුන්ගේ රටපැත්තෙන් ඔවුන්ගේ කණ්ඩායම පැත්තෙන් ඔවුන් දරන උත්සාහය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂකයන් විදිහට හොඳයි කියලා හිතනවා මොකද හැමදාම පරාජය විතරයි ඉතින් පරාජය වෙලත් hina වෙවි ඉන්නවට වැඩිය මොකක් හරි සෙල්ලමක් දාලා ඇතුලේ අරුබුසයක් අදාගෙන හරි මොනා හරි මානසිකව වටලා හරි දිනා ගන්නට පුළුවන් නම් ඒ ජයග්‍රහණයේ වටිනාකම කොච්චරද කියන එක මේ පෙරදිලා ඉන්න අපට හොඳටම දැනෙනවා මොකද පෙරදෙන එකේ වේදනාවයි ජයග්‍රහණයේ සතුටයි කියන එක සෑහෙන ලොකු වෙනසක් තියෙනවා හැමදාම පෙරදෙන එකේ වේදනාව දන්නේ අපි ඉතින් ශ්‍රී ලංකාවේ නම් ක්‍රීඩකයෝ සාමාන්‍යයෙන් පරාජයට පත් වුණත් ජයග්‍රහණය කරත් එකම ආකාරයේ විදිහට තමයි වුන් හැසිරෙන්නේ. ඒ කියන්නේ පෙරදුනා කියලා එහෙම ලොකු අවුලක් තියෙනවා අපි දකින්නෙත් නෑ. ජයග්‍රහණය කරොත් කොහොමවත් සතුටුයි. නමුත් ලෝකයේ අනෙක් ක්‍රීඩකයන් මොන ගේම ගහලා හරි තරඟ ජයග්‍රහණය කරවන්න වුන් ඇතුලේ කරන කෙලි ඉතින් කාලෙන් කාලෙට එළියට එනවා කියන එක තමයි කියන්නට තියෙන්නේ. channel එක subscribe කරන්න. අපගේ YouTube නාලිකාව, Facebook page, Instagram, TikTok සියල්ලම follow කරන්න.